Hi welcome. Advanced writing යටතේ මේ පාඩම තුලින් අපි noun clause එකක් කියන්නේ මොකක්ද? noun clause එකක භාවිතය කොහොමද කියන එක පිළිබඳව සාකච්ඡා කරනවා. ඔබ දැනටමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින් subscribe කරන්න. ඒ වගේම ඔබේ මිතුරන් අතරේත් මේ channel එක share කරන්න. මුලින්ම අපි බලමු noun clause එකක්. එහෙම නැත්නම් නාමපද කොටසක් කියන්නේ මොකක්ද? වාක්‍යයක නාමපදයේ තනි වචනයක් ලෙස දානවා නම් දැන් උදාහරණයක් විදිහට අපිට දාන්න පුළුවන් teacher, desk, chair ඔය ආදී වශයෙන් තනි වචනයක් යොදනවා නම් අපි ඒක simple noun එකක් කියලා හඳුන්වනවා. එහෙම නැත්නම් වචන කිහිපයක එකතුවක් විදිහට. දැන් උදාහරණයක් විදිහට my father කියලා ගත්තොත් my sister කියලා ගත්තොත් එතන වචන දෙකක් තියෙනවා. එතකොට වචන දෙකක් නම් අපි ඒකට complex noun එකක් එහෙම නැත්නම් noun phrase එකක් කියලා හඳුන්වනවා. ඒ වගේම තමයි කර්තෘ කෙනෙක් ක්‍රියාපදයක් සහිතව යම් දීර්ඝ කොටසක් ලෙස වාක්‍යයකට නාමපද කොටසක් ඇතුල් කරනවා නම් අන්න ඒකට තමයි අපි noun clause එකක් කියන්නේ. එතකොට noun clause වෙන්න නම් අනිවාර්යයෙන්ම නාමපදය තුල කර්තෘ කොටසක් ක්‍රියාපද කොටසක් වෙනමම තියෙන්නට ඕනේ. එතකොට මේ clauses කියලා ගොඩ නැගෙන්නේ අන්න ඒ නිසයි. එතකොට මේම හදාගන්න මේ noun clause එක compound noun එකක්. ඒ කියන්නේ ඒක සංකීර්ණ නාම කොටසක්. ඒ වගේම තමයි මේ තනි නාම කොටසට වාක්‍යයක් නොමැතිව අර්ථයක් ගොඩනගන්න බෑ. මොකද නාමපදයකට නාමපදයේ තියෙන අර්ථය පමණනේ අපිට තියෙන. දැන් උදාහරණයක් විදිහට අපි දැන් teacher, chair කියලා කිව්වම ඒ වචනේ අර්ථය විතරයි එන්නේ. ඒ තුල පරිපූර්ණ අර්ථයක් ගොඩනගන්න මොකක් හරි වාක්‍යයකට අපි සම්බන්ධ කරන්න ඕනේ. එතකොට තනිවම තිබෙද්දී මේකට තනි අර්ථයක් එහෙම නැත්නම් සම්පූර්ණ අර්ථයක් ගොඩනගන්න බැරි නිසා අපි ඒකට dependent clause එකක් කියලා කියනවා. ඒ කියන්නේ යැපීමක් වෙනවා. ඒ වගේම තමයි මේ noun clauses පටන් ගන්නවා how, that, what, whatever ආදී වශයෙන් ඔබට මේ තිරේ දිස් වෙන වචන වලින්. දැන් අපි බලමු noun clause එකකට උදාහරණයක්. What he said made his friends cry. එතකොට දැන් මතක තියාගන්න noun clause එක කියන්නේ නාමපදයේම replacement එකක්. ඒ කියන්නේ තනි නාමපදයේ වෙනුවට අපි වචන කීපයක් එකතු කරලා clause එකක් හදලා නාමපදයේ තියෙන තැනටම අපි දාලා තියෙනවා. එහෙම නැතුව මේක අතිරේකව නාමපදයේ විස්තර කරන්න එකතු කරන කොටසක් නෙමෙයි. දැන් බලන්න what he said made his friends cry. what he said කියන්නේ ඔහු කියපු දේ. ඒ කියන්නේ හිතන්නකෝ කෙනෙක් මොකක් හරි කියලා තියෙනවා කලින්. එතකොට ඒ කියපු දේ නිසා යම් දෙයක් වෙලා තියෙනවා. එතකොට අපි කියනවා what he said. ඔහු කියපු දේ එහෙම නැත්නම් ඔහු පැවසූ දෙයින් made his friends cry. ඔහුගේ මිතුරන්ව හැඬෙව්වා. එතකොට අපි හිතමු මොකක් හරි දුක හිතන දෙයක් හෝ සංවේදී දෙයක් වෙන්න පුළුවන්. එතකොට අපි කියනවා what he said made his friends cry. ඔහු කියපු දෙයින් ඔහුගේ මිතුරන්ව හැඬෙව්වා. එතකොට මෙතනදී මේ noun clause එක අපි යොදලා තියෙන්නේ වාක්‍යයේ කර්තෘ විදියට. වාක්‍යයේ මුලට කර්තෘ විදියට. එතකොට what he said කියන තනි කොටසම ඇවිල්ලා නාමපදයක්. made කියන්නේ ක්‍රියාපදේ. his friends cry කියන කොටස් ටික ඇවිල්ලා object එක විදියට හඳුන්වන්න පුළුවන්. එතකොට noun clause එක එක භාවිතයක් තමයි වාක්‍යයේ කර්තෘ කොටසට යොදන එක. දැන් අපි noun clause එකක් relative clause එකකින් සහ adverbial clause එකකින් වෙනස් වෙන්නේ කොහොමද කියලා සාකච්ඡා කරමු. මේ relative clauses සහ adverbial clauses සම්බන්ධයෙන් පාඩනුත් අපි මේ YouTube channel එකේ අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඔබට ඒවත් හදාරන්නට පුළුවන්. දැන් බලන්න මේකේ පළවෙනි වාක්‍යය everyone knows that he is the best candidate. හැමෝම දන්නවා ඔහු තමයි හොඳම අපේක්ෂකයා. එතකොට මේ වාක්‍යයේ subject verb object කියන කොටස් තුනට දැන් මේ කොටස් තුන දාලා තියෙනවා. everyone කියන්නේ subject එක, knows කියන්නේ verb එක, object එක එහෙම නැත්නම් direct object එක ඇවිල්ලා that he is the best candidate. අපි කිව්වා noun clause එකක් අපිට කර්තෘගේ තැනට දාන්නත් පුළුවන්, කර්ම කොටස තැනට දාන්නත් පුළුවන්, එහෙම නැත්නම් නිපාත පද එක දාන්නත් පුළුවන්. මොකද මේ noun clause එක කියන්නේ නාම පදයක්ම තමයි. වචන ගොඩක් එකතු කරලා හදපු නාම කොටසක්. එතකොට මෙතන object එකට අදාළ නාම කොටස තමයි මේ noun clause එකෙන් තියන්නේ. එතකොට මේක direct object එක වෙනවා. මොකද knows කියන එකෙන් අපි what කියන ප්‍රශ්නේ ඇහුවම අපිට එනවා direct object එක. ඒ වගේම තමයි මේක අපි adjective complement එකක් කියලා හඳුන්වන්න පුළුවන්. දැන් හිතන්නකෝ everyone knows that. එතකොට that ඒක දන්නවා. එතකොට ඒ දන්න දේ මොනක්ද? he is the best candidate කියන එක. එතකොට මේ that he is the best candidate කියන කොටස ඇවිල්ලා මේ everyone කියන අය දන්න දෙයට අදාළ දෙයක්. එතකොට තව additional තොරතුරක් එකතු කරලා තියෙනවා. ඒ නිසා මේක adjective complement එකක් විදිහට සලකන්නත් පුළුවන්. දැන් පල්ලෙහා උදාහරණේ බලන්න this is the house that Jack built. එතකොට this is the house කියන එක මේක තමයි නිවස.
එතකොට මොන නිවසද? ජැක් හදපු එක. එතකොට මෙතන මේ house කියන නාම පදයට තව අතිරේක අර්ථයක් එකතු කරන නිසා තමයි මෙතන that jack built කියන එක relative clause එකක් කියලා අපි හඳුන්වන්නේ. එහෙම නැත්නම් adjective clause එකක් වෙන්නේ. දැන් බලන්න මේකේ තුන්වෙනි වාක්‍යය give us a call when you get back from your trip. give us a call when you get back from your trip. call එකක් දෙන්නලු. කොයි වෙලාවෙදිද? when you get back from your trip. ඒ කියන්නේ ඔයා trip එක ගිහිල්ලා ආවම call එකක් දෙන්න. එතකොට මෙතන call එකක් දෙන්න ඕන වෙලාව තමයි සඳහන් කරන්නේ. එතකොට ක්‍රියාව call කියන ක්‍රියාව වෙන්න ඕනේ කාලය නිසා මෙතන ක්‍රියාවකට සම්බන්ධ විස්තර කිරීමක් නිසා අපි මේක adverbial clause එකක් කියලා හඳුන්වනවා. එතකොට දැන් මේ උදාහරණ තුනෙන් ඔබට පේනවා ඇති noun clause එක කියන්නේ ඍජුවම නාම පදයේ විදිහට දාන කොටස, relative clause එක කියන්නේ තවත් නාම පදයට අතිරේක විස්තරයක් එකතු කරන කොටස, adverbial clause එකක් කියලා කියන්නේ ක්‍රියාවකට අදාළ විස්තර කිරීමක් සහිතව ඇතුළත් කරන කොටස. දැන් අපි noun clauses සම්බන්ධයෙන් තවදුරටත් උදාහරණ කීපයක් බලමු. She didn't realize that the directions were wrong. She didn't realize that the directions were wrong. ඇයට දිශාවන් වැරදි බව හඳුනා ගන්න බැරි වුණා. ඒ කියන්නේ ඇයට දිශාවන් හරිද වැරදිද කියන එක ඇයට හඳුනා ගැනීමක් කරන්න බැරි වුණා කියන එක. එතකොට මෙතන බලන්න මේ noun clause එක යොදලා තියෙන කර්ම කොටසේ. දැන් අපි කලින් සංසන්දනය කිරීමේදීත් අපිට හම්බෙච්ච වාක්‍යයේ කර්ම කොටසේ තමයි noun clause එක තිබුණේ. දැන් මෙතනත් she didn't realize ඇයට වැටහුනේ නෑ මොකද්ද? that the directions were wrong. එතකොට that the directions were wrong කියලා මේ එකතු කරපු clause එක තමයි noun clause එක වෙන්නේ. His problem was that he didn't practice enough. His problem was that he didn't practice enough. එයාගේ ප්‍රශ්නේ තමයි එයා ප්‍රමාණවත් ලෙස පුහුණු නොවීම. එතකොට එයාට එයාගේ ගැටලුව එයා ප්‍රමාණවත් විදියට පුහුණු වෙලා නැහැ. එතකොට මේක his problem was that. එතකොට his problem කියන එකම තමයි that he didn't practice enough කියලා කියන්නේ. එතකොට his problem එකම තමයි that he didn't practice enough කියලාත් අපි විස්තර කරන්නේ. එතකොට මේකට අපි කියනවා subject complement එකක්. එතකොට වාක්‍යයේ කතෘ පදයටම සමාන කොටසක් තවත් වාක්‍යයේ තියෙනවා නම් ඒකට අපි subject complement එක කියනවා. එතකොට මේකේ his problem තමයි කතෘ කොටස, his problem එකම තමයි didn't practice enough කියන කොටස. දැන් මම හිතනවා ඔබට noun clause එක පිළිබඳව හොඳ අදහසක් අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඒ වගේම තමයි ඔබේ පහසු උදෙසා අප විසින් විශේෂ ඉංග්‍රීසි පාඩම් මාලාවන් සකස් කරලා තියෙනවා. ඉතින් ඒවත් ඔබට ඔබගේ ඊමේල් එකට ලබා ගන්න පුළුවන්. ඒවට අදාළ විස්තර තියෙන link එකත් අපි මේ වීඩියෝ description එකේ attach කරලා තියෙනවා. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු.